රජතුමනි, ඔබ තනිවම මොනවද මේ කල්පනා කරන්නේ? මේ සුන්දර හිරු බැස යන මොහොතේ ඔබේ මුහුණේ ඇත්තේ බරපතල පෙනුමක්. මගේ දේවිය, මම කල්පනා කළේ මගේ ඉරණම ගැන. ඔබ වැනි රූමත් දේවියක් ලැබීම මහා වාසනාවක්. ඔබේ මේ තේජවන්ත පේනුම, විශේෂයෙන්ම ඔබේ මේ මූණ පුරා වැවුණු රළු රවුල දකින විට මට බයක් දැනුනේ නැහැ. මට දැනුනේ මාව ආරක්ෂා කරන්න පුළුවන් සැබෑ වීරයෙක් මට මුණ ගැසුණ බවයි. රජතුමනි, ඔබ මේ රටේ මුල්ම රජු ලෙස ඉතිහාසයට එක් වේවි. මම ඔබේ සෙවණැල්ල මෙන් ඔබ අසලින් ඉන්නවා. එසේම වේවා දේවිය. අද අපේ විවාහ මංගල්‍යය. මේ තම්බපන්ණියේ රන්වන් වැලි සාක්ෂි දරාවි අපේ මේ ආදරයට. ඔබ ඉන්දියාවෙන් රැගෙන ආවේ ලස්සන පමණක් නෙවෙයි. මේ රටේ අනාගතයේ බලාපොරොත්තුවත් එක්කයි. ඔබේ මේ රළු රවුල අතරින් පෙනෙන සිනහව මගේ ජීවිතයට ලොකු ශක්තියක්. අපි මේ රට ලෝකයේම බබළන මුතු එටක් බවට පත් කරමු.